හෙලෝ ළමයි, මේ වීඩියෝ එක ඩේලි ප්ලෑනර් එක ගැන විස්තරයක් කියන්න කියපු අයට. ඉතින් ඩේලි ප්ලෑනර් එකේ මුලින්ම ඔයාට ඩේට් එක දාගන්න ස්පේස් එකක් තියෙනවා. ඒ වගේම අපේ දවසේ පැය 24 මෙන්න මේ විදිහට අපි වෙන් කරලා තියෙනවා. එතකොට මේ පුංචි කොටුවකින් විනාඩි 10ක් තමයි පෙන්වන්නේ. ඔයා දවසට පාඩම් කරන හැම විනාඩි 10ක්ම මෙන්න මේ පුංචි කොටුවක් පාට කරලා ඔයාට ඒක මාක් කරගන්න පුළුවන්. ඔයා ඒ ඒ දවසේ කරන්න ඕන වැඩ ටික ලියා ගන්න මෙන්න මේ විදිහට to do list එකකුත් අපි ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම start time, end time, total hours කියලා මෙන්න මේ වගේ working hours chart එකකුත් තියෙනවා. ඉතින් අපි එක පොතකට මෙන්න මේ වගේ daily planners 200ක් ඇඩ් කරලා තියෙනවා. 6 වසරේ ඉඳන් 13 වසරට වෙනකන් ඉගෙන ගන්න ඕනම කෙනෙකුට මේ ඩේලි ප්ලෑනර් එක පාවිච්චි කරන්න පුළුවන්. ලැමිනේටඩ් කවර් පේජස් දෙකකින් එන මේ පොත රුපියල් 1600ක් විතරයි වෙන්නේ. මේ වීඩියෝ එක බලන ඔයා 10 වසරේ හරි 11 වසරේ හරි කෙනෙක් නම් අපේ O level study plan එකත් එක්ක ඔයා මේ පොත ඕඩර් කරනවා නම් ඔයාට පුංචි ඩිස්කවුන්ට් එකක් වැටෙනවා. ඉතින් අපි ළඟ මෙන්න මේ වගේ ඩිසයින්ස් 15කින් O level study planners වගේම daily planners තියෙනවා. අපි ළඟ තියෙන O level study planners, A level study planners වගේම daily planners ගැන විස්තර දැනගන්න ඕන අය මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න.